අදත් මගේ අලුත් වීඩියෝ එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම කියා දෙන්න යන්නේ වටලප්පමක් හදාගන්න විදියයි. අද අපි මේක හදන්න ගත්තේ බිත්තර 3යි, ගාගත්ත හකුරු ග්‍රෑම් 150යි, එනසාල් ඇට 4යි, කරාඹු නැටි 4යි, කුරුඳු ස්වල්පයකුයි. මුලින්ම අපි හකුරු ටික ගා ගන්නවා. පැණිය කුණු කරගන්න ලේසි වෙන්නයි එහෙම කරන්නේ. දැන් අපි කුරුඳු එනසාල් කරාඹු නැටි තලා ගන්නවා. එතකොටයි පැණියක සුවඳ වෙන්නේ. දැන් අපි හදන්නේ ගාගත්ත හකුරු ටික උණු කරගන්න. දැන් අපි ඒකට එකතු කරනවා වතුර අණු කෝප්ප 1යි, සුවඳ කුඩු ටිකයි, සීනමිය සැහැඳි 3යි, ලුණු ස්වල්පයයි. හැබැයි ලුණු නම් වැඩි කරගන්න එපා. දැන් ගානට උණු වෙලා තියෙන්නේ. දැන් ලිපෙන් බා ගන්න. දැන් අපි බිත්තර ටික බීට් කරගමු. මේක ගෑරුප්පුවකින් පොඩ්ඩක් බීට් කරගත්තාම හොඳටම ඇති. දැන් අපි භාජනයක් අරගෙන පිළිවෙලින් බීට් කරගත් බිත්තර, නිවාගත් පැණි, පොල් කිරි අඬු කෝප්ප 2ක් එකතු කර ගනිමු. පස්සේ මේ මිශ්‍රණය හොඳින් පෙරාගෙන වාෂ්පෙන් තම්බා ගන්න ඕන. විනාඩි 30කට පස්සේ දැන් අපේ වටලප්පම පදමට ඇවිල්ලායි තියෙන්නේ. දැන් අපි ලිපෙන් බාගෙන පැයක් විතර ෆ්‍රිජ් එකේ තියලා රස බලනවා. ඔයාලත් මේ විදියට හදලා රස බලන්න. මගේ අලුත් වීඩියෝ බලන්න ඕන නම් channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මගේ වීඩියෝ නැරපුවාට ඔයාලට ගොඩාක් ස්තුතියි.